ඔබ වහන්සේ මට දීපු පළවෙනි වරය මේකද? ඔබ වහන්සේගෙන් මම ඉල්ලපු මගේ තරුණ භාවය නැති කරන්න කිව්වට මගේ මේ ඇඳුම් නැති කළේ. මම කොහොමද ගමට යන්නේ? වස ලැජ්ජා බෑ. මදක් ඉවසන්න දරුවා. මට හැඟෙන්නේ මාගේ මේ බලය හීන වී යන බවයි. මා ඔබට ඔබගේ දෙවෙනි වරය කෙසේ හෝ ලබා දෙන්නම්. ඈ? මොකද්ද මේ කරපු පාහර වැඩේ? මගේ කලිසමත් මට නැති කරා. අයියෝ මං කොහොමද ගමට යන්නේ? පහර වැඩ කරන්න එපා. තාපසයෝ.